බෙහෙත මැස්සෝ කොට යනවා ගන්ධ වෙනවෙන්ට මෙයා රජුරු කෙනෙක් වගේ නේද හපන්නේ නැද්ද අපත් නැහැ ඉතින් කොච්චර පිනක්ද මල්ලි ඔයාට ඔක එයා කඩී නේ රජාත් ගන්න ඔව් නෑ අනිත් පැත්ත කො චුටි අනිත් පැත්ත රෙන්න කො මේ පැත්ත අය කොහෙද තින් දුවල කො අය කොහෙද තියන්නේ පව් අනේ අක්කා මෝඩෙක් වගේ බිම් බලන් ඉන්නවා පව් අය කොහෙද තියන්නේ කො මේ පැත්ත රෙන්න එන්න නෑ දැන් මේ මෙතන හිටියේ මම දැක්කේ මේ කහක වෙද්දිද ඔයාලා මම කඩේ තියන්නේ මගේ ගෙනාවද ගිහින් ඔව් නිලමස් වැව්වොත් තමයි ඊය තියන්නේ මගේ කඩේ ඉස්සේ පෙරේද ඇවිල්ලා ඔක්කොම විනාශ කරලා ගියේ පොලිසියට කාලා මුන් නෙමෙයි මුන්ගේ රංචුව අයියේ නිලමැස්සෝ ඉදියොත් නිහඬ තියන අයියේ නිලමැස්සෝ වැව්වොත් ඉහිඳ තියනවා ඒ කියන්නේ තුවාලට පණුව දානවා ඔය නිලමැස්සෝ හයි මේදිසි දාන්නේ ඒව දැම්මොත් එතකොට මහන්නේ නැහැ මැස්සෝ ඔව් මම එකම එක හදාන්නේ තුවාලටම වක් කරගන්න පුළුවන් නම් හරි එන්නකො මේ පැත්ත ලෑ ලොකු තුවාලයක් තියෙනවා කකුලේ ගාන තුවාලටම වක් කරගන්න පුළුවන් නම් හොඳයි නෑ තුවාලට මම දාන්නේ මේ අටිල්ල කරගන්න පුළුවන් නම් ඒත් හොඳ වෙනවා අටිල්ලව කරගන්න බැරි නම් පණුව දානවා දැන් මෙතන දැම්මා තව තුවාල දෙක තුනක් දෙනවා මේ හැරෙන්නේ නෑනේ ඒ කියන්නේ යාලා කාගෙන වෙන්නේ නැති නේ මේ පැත්ත රෙන්නකො කො මේ පැත්ත කොයා බලුව මේ පැත්තේ තුවාලයක් තියෙනවා ලොකු එකක් අන්න අරුම ඇතුළේ ගියත් දන්නේ සද්දයක් ඇහුණා නෑ නෑ ඔව් ඔව් යා මේ මුට්ටි කරා චෝ හරි හරි තියෙනවා හරි අය කොහෙද තියන්නේ කොහෙද අය තියන්නේ අය කොහෙද තියන්නේ චුටි අත ගන්න අය කොහෙද තියන්නේ අපි තුවාල මල්ලි මේ පදන්නලු නෑ මේ දෙකට තියෙන ගන්න කමක් නෑ හරි මේ දෙපැත්තම දැම්ම මල්ලි මේ පැත්තේ නේද තුවාලේ බලන්න පෙන්නන්න මේ පැත්තේ නේද ගන්න තුවාලේ මේ බලන්න ඕනේ උන්ට මෙතන අය පැත්තම ගිහින් තියන්නේ ඉක්මනට හොඳ වෙයි ඈ වෙන බෙහෙත් නෑ උඹට දාන්න මට තිබ්බනම් මම දානවා මේකට උඩ වෙයි ඈ පණුව ටිකයි මල්ලි එයා ආවොත් කියන්නේ අපි අරන් ගියා කියලා අක්කා හරි බා ඉන්නම් කණ්ඩේ මොනවද කෙනෙක් දෙන්න මොකද කන්න ඉන්නේ කන්න